හෙලෝ යාලුවනේ කැට්ලිට.lk YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපේ වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ adult German Shepherds ලා වෙනුන්ම නිෂ්පාදනය කරන Royal Canin German Shepherd adult dry dog foods ගැන තමයි. මේ adult German Shepherds ලාට ලබා දෙන්න පුළුවන්. මේ නිෂ්පාදනය සඳහා යොදාගන්නේ rice, chicken, fish oil, vitamin, minerals වැනි ඉතාමත් පෝෂ්‍යදායී අම්ද්‍රව්‍ය තමයි. මෙහි guaranteed analysis විදියට 122ක ප්‍රෝටීන් ප්‍රමාණයකුත් 117ක ෆැට් ප්‍රමාණයකුත් 5.5ක ෆයිබර් ප්‍රමාණයකුත් ලබා ගන්න පුළුවන්. මේ ප්‍රංශයෙන් නිෂ්පාදිතයක් වීම ඇටකටු ශක්තිමත් වීමට උදව් වීම මෙහි තවත් විශේෂත්වයක්. මේ ඔබට කිලෝග්‍රෑම් 1 සිට මිලදී ගන්න පුළුවන්. මේට අදාළ සියලුම links පළල description area එකේ බලා ගන්න පුළුවන්. එහෙ ගිහලා like කරලා follow කරලා buy කරලා අපිට support එක ලබා දෙන්න. ඒ වගේම ඕනනම් තාම YouTube channel subscribe කරලා subscribe කරලා ඒ notification bell එක තබන්න. එතකොට තමයි මෙන්න මේ වගේ useful videos හැමදාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. තවත් හොඳ වීඩියෝ කමෙන්ට් එකක්. bye see you.